शनि ग्रහයා මීන රාශි ගත වීමත් එක්ක කටක ලග්න හිමි ඔබට ලබා දෙන සුබ අසුබ කොහොමද? අෂ්ටම ඒ රාශිකය නිමා කරමින් शनि ග්‍රහයා 9 වෙන්නට පැමිණීමත් සමග මහත් අසවැසිල්ලක් බලාපොරොත්තු වෙන සිටි ඔබට මතුවෙන්න අවශ්‍ය වටපිටාව තබන පළමු පියවර කුම්භ රාශියේ සිට මීන රාශියට ගත වීම. ඔබගේ අෂ්ටම ඒ රාශිකය නිමා කරමින් 9 වෙන්නට පැමිණීම තුල ඔන්න ඔබගේ පෙර පින වාසනාව ක්‍රියාත්මක වීමට අදාළව සිදුවෙන වාසනාවන්ත සෙනසුරු මාරුවක් බවට පත් කරගන්න පුළුවන්. විදේශ සම්බන්ධ කටයුතු වලට පවා විදේශ අධ්‍යාපනයට පවා ඔබට යහපත් ලෙස යොදා ගන්න පුළුවන්. ඔබගේ මානසික සැනසීම පවුලේ කටයුතු පවා සාමය සමිගිය රැකෙන පරිදි කටයුතු කරන්න. ඔබගේ ශක්තිය නිතර මතු කරගන්න. ඒ ගැන දැනගන්න එකතු වෙන්න හෙට රාත්‍රී 8ට